ඔන්න ඉතින් graphic card වල මිල අඩු වෙලා. මේ graphic card වල අඩු වෙච්ච price review එක. Hello ඉතින් කොහොමද? ඔන්න ඔයගොල්ලෝ පුන පුනා බලා සිටි වීඩියෝ එකක් තමයි මේ සෙට් වෙන්නේ. ඒ තමයි ඔන්න graphic cards නැවතත් පොඩ්ඩක් price drop වීමක් වෙලා තිනවා. කියන්නේ මේ 2023 සැප්තැම්බර් මාසයේ. හරිද? ඉතින් දැන් අපි ගත්තොත් එimhe සැප්තැම්බර් මාසයේ ආරම්භය. ඉතින් මෙන්න මේ වීඩියෝ එක මම මේ දානකොට ඔයාලට කොහොමද සැප්තැම්බර් මාසයේ සතියක් විතර සමහරට ගිහිල්ලා තියෙවි. මේ වෙද්දි අප්ඩේට් වෙන graphic card the use graphic card price එක ගැන තමයි මේ වීඩියෝ එක අපි කතා කරන්නේ. ඉතින් අපි අදත් ඉන්නේ MSK computer ආයතනයේ. ඉතින් ඔයාලා දන්නේ දැන්ටමත් මේ ටේබල් එක දැක්කහම මොනවද තියෙන කාඩ්, ඒ වගේම ඔයා ගන්න බලාගෙන ඉන්න කාඩ් එකත් මෙතන තියෙනවද කියලා ඔයාලට දැන් හොයාගන්න පුළුවන්. ඉතින් ගොඩක් කට්ටිය පහුගිය කාලවලදී ඉල්ල හිටපු කාඩ්ස් තමයි RX 588GB, එතකොට GTS 900ට 2GB, 900ට 4GB, 970. ඉතින් ඔන්න නැවතත් ස්ටොක්ස් වලට කාඩ්ස් ඇවිල්ලා තිනවා. ඒ වගේම මම කලින් MSK එකත් එක්ක කරපු මේ graphic card price වීඩියෝ එකේ තිබ්බට වඩා සාමාන්‍යයෙන් කැපී පෙනෙන මට්ටමකින් graphic cards වල මිල ඔන්න දැන් අඩු වෙලා තියෙනවා. ඉතින් අපි කතා කරමු. මෙතන මේ තියෙන්නේ අලුතෙන් ස්ටොක් ආපු හැම අයිටම් එකකින්ම, කියන්නේ හැම VGA අයිටම් එකකින්ම, බ්‍රෑන්ඩ් එකකින්ම එක ගානේ තමයි මේ තියෙන්නේ. එහෙම නැත්නම් ඔයාලට මේ එකකින් ඕන තරම් ස්ටොක්ස් ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් කාඩ් 30 40 ඉඳන් ඒ වගේ ලොකු ස්ටොක්ස් එකක් ඔයාලට ගන්න පුළුවන්. ඔයාලට ඕන නම් ප්‍රී ඕඩර් කරන්න පුළුවන්. ඒ ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඒ වගේම PC builds එක විතරක් නෙමෙයි, සාමාන්‍යයෙන් ඔයාලට වෙනම සෙපරේට් උනත් කාඩ් මිලදී ගන්න දැන් පුළුවන්. ඉතින් මම මේ පැත්තෙන් පටන් ගත්තොත් එහෙම පොඩිම අයිටම් එකකින් මම එන්නම්. ඉතින් මෙතනදී මේ මගේ අතේ තියෙන GTX 650 1GB කාඩ් එක. ඉතින් සාමාන්‍යයෙන් low budget PC build හොයන කෙනෙක්ට නම් රුපියල් 40000 ඒ වගේ 35000 වගේ build එකක් කරන කෙනෙක්ට නම් ඔන්න ඉතින් සෙට් වෙනම VG එක තමයි GTX 650 1GB graphic card එක. ඉතින් මේකෙන් සාමාන්‍ය වැඩක් කරගන්න පුළුවන් ඔය පොඩි ගේම් එකක් ගහගන්න ගමන්. ඉතින් ඊළඟට GTX 662GB තමයි මේ මගේ අතේ තියෙන්නේ. ඉතින් ඔන්න 2GB කාඩ් මෙතන ඉඳන් පටන් ගන්නවා. එක 1GB එකයි තියෙන්නේ. සාමාන්‍යයෙන් ඊට වඩා අඩු 1GB දැන් නැහැ. හොයාගන්න 560 550 ඔය GTX 400 series එකේ වගේ කාඩ් දැන් ලංකාවට ගෙන්නන්නේ නැහැ. ඉස්සරහට 600 series එකක් නැති වේවි. 2GB cards පමණක් දීවි ඊළඟ අවුරුද්ද වන විට. ඊට පස්සේ ටිකෙන් ටික ඒවත් නැති වෙයි. මොකද මේ කාඩ් වල දැන් කාලය හරි හින්දා. ඉතින් GTX 600 2GB කාඩ් එක තමයි මේ මං ගාව තියෙන්නේ. ඉතින් මේකත් ගොඩක් ඔය low budget PC builds 50000 ඒ වගේ අතර වගේ build හදන එකේ හොඳම choice එකක්. ඉතින් ඊළඟට මේ GTX 750 කාඩ් එක 750 Ti කාඩ් එක. ඉතින් මේක ගොඩක් පොපියුලර් කාඩ් එකක්. මොකද තාමත් ඔය පරණ කාඩ් වලින් වැඩි හරියක් අපි ගත්තොත් එහෙනම් මේ කාඩ් එකට graphic driver එක තාම එනවා Nvidia. දැන් 760 නම් සාමාන්‍යයෙන් driver එක එන්නේ නැහැ. අලුත් drivers එන්නේ නැහැ. ඉතින් මේවට තාමත් drivers එනවා. ඉතින් 750 Ti කාඩ් එක තමයි 2GB එක තමයි මෙතනදී මේ තියෙන්නේ. ඔන්න ඉතින් 960 කාලයක් කට්ටිය ඉල්ලපු කාඩ් එකක්. ඉතින් ස්ටොක්ස් තිබුණේ නැහැ shops වල ගොඩක් වෙලාවට. ඉතින් මෙන්න MSK ට අලුත් ස්ටොක් එකක් ඇවිල්ලා තිනවා. GTX 900 2GB එක සහ 4GB කියන කාඩ් දෙකම මගේ අතේ මේ තියෙනවා. ඉතින් මේ තියෙන්නේ GTX 900 2GB MSI කාඩ් එකක්. ඉතින් 960 කියන්නේ සාමාන්‍යයෙන් ගොඩක් ගේම්ස් හද ගන්න පුළුවන් කාඩ් එකක්. තාම වුණත් එහෙම අවුලක් නැහැ. මේ කියන්නේ 2020 21 වගේ කාලේ 22 වගේ කාලේ ආපු ගේම්ස් කොහොම හරි ලෝ දාලා හරි හද ගන්න පුළුවන් කාඩ් එකක් තමයි 900 2GB කියන්නේ. ඉතින් ඊළඟට මේක දිගුවක් වශයෙන් අපිට ගන්න පුළුවන් 960 4GB කාඩ් එක. ඒක Zotac brand එකේ තමයි අපිට බලා ගන්න පුළුවන්. MSI cards උත් තියෙනවා. කලෝ මේ ගන්න පුළුවන්. මේක GTX 960 4GB එක. ඉතින් 2GB වඩා දෙගුණකින් VRAM එක වැඩි. ඒ වගේම performance එකත් මෙතනදී වැඩි. ඉතින් ඊළඟට
GTX 970 මෙන්න ලොකු කාඩ් එකක් තියෙනවා Asus brand එකෙන්. ඔන්න GTX 970 4GB කාඩ් එක තමයි මෙතනදී මේ බලා ගන්න පුළුවන්. ඉතින් ඊට එහා පැත්තේ අපිට බලා ගන්න පුළුවන් GTX 1050 කාඩ් එක. ඉතින් ඒකට වඩා මේ 970 4GB එක හොඳට performance කරනවා. ඉතින් ඒ එක එක Nvidia ලගේ කාඩ්ස් තමයි ඔය 1050 ගොඩක් ඔය ප්‍රචලිත වෙලා තියෙන්නේ. ටිකක් ඒ වගේ සාමාන්‍ය අපි ගත්තොත් වාහනවල වගේ එහෙම නැත්නම් ඒ වගේ යන මොබයිල් චිප්ස් අන්න ඒ වගේ ඒවා සාමාන්‍යයෙන් 1050 Ti chip එක use කරන් තමයි ගොඩක් වෙලාවට ඩිසයිනින් කරන්නේ. ඉතින් ඒ නිසා මේ 1050 Ti කාඩ් එක හරි මේ ප්‍රසිද්ධයි ගොඩක් අය අතරේ. ඉතින් මේ 974 GB එක තමයි මෙතනදී මම මේ ඔයාලට පෙන්වන්නේ. ඉතින් ඔයාලට මේ හැම එකකම price වැටෙනවා ඇති කාඩ් එකත් එක්කම. ඉතින් මේ තියෙන්නේ මම කලින් කිව්වා වගේ 1050 Ti කාඩ් එක. ඉතින් මේක නම් සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම ලොකු ස්ටොක් එකක් තියෙනවා MSK එකේ. ඔයාලට බිල දී ගන්න පුළුවන්. ඉතින් brand new මේ කාඩ් වල තාම බලා ගන්න පුළුවන් මාකට් එකේ. ඉතින් ටිකක් demand කාඩ් එකක් ගේමින් වලට නම් අවුලක් නැහැ. ඩිසයිනින් වලටත් අවුලක් නැහැ. හොඳ මෙමරියක් තියෙන හින්දා. ඉතින් ඊළඟට මම මෙතනදී මේ අතට ගත්ත GTX 1060 කාඩ් එකක්. මේක 1063 GB. ඉතින් මේක 3GB වුණාට අපි කලින් කතා කරමු 970 960 1050 මේ 4GB ඒ කාඩ් තුනටම වඩා perform කරනවා GTX මේ 1063 GB කාඩ් එක. ඉතින් මේකේ මේ white model එක ගොඩක් කට්ටිය ඉල්ලලින්දර ඉතිරියා නමුත් stock තිබුණ නැති නිසා කට්ටියට දෙන්න බැරි වුණා. ඔන්න ඇවිල්ලා තියෙනවා 1063 6GB white edition එක. මේ 1060 6GB ම white edition එක. ඉතින් ඔන්න white card වලට ආසයිට ඔන්න තියෙන හොඳම භාණ්ඩය. ඉතින් ඒකට ආස නැති අයට ඔන්න black එකක් තියෙනවා fans 3 fans එන card එකක් GTX 1060 6GB ම ඔන්න white වලට ආස නැති අයට වෙනම 3 fan ලොකු card එකක් තියෙනවා. ඉතින් ඔයාගේ තමයි choice එක මොකද්ද ඔයාට හරියන්නේ. ඉතින් 6GB card එක ගැන කතා කරලා 1060 6GB එක අද වෙනකල් ආපු ඕනම game එකක් අවුල නැතුව play කරගන්න පුළුවන් card එකක්. ඉතින් මෙතනින් ගත්තොත් ලොකු card තමයි මෙතන තියෙන්නේ. මම පිළිවෙලට ගත්තොත් මගේ අතේ මෙතන තියෙන ඔන්න 1070 Ti කාඩ් එකක්. එනේ 1070 GTX 1070 Ti 8GB කාඩ් එකක් තමයි ඔන්න මෙතන මේ තියෙන්නේ. ඉතින් සාමාන්‍යයෙන් ඔය 1660 සීරීස් එක ආවට පස්සේ මේ කාඩ් එච්චර හොයාගන්න බැරි වුණා. නමුත් මේවා පට්ට performance කාඩ් ඈ. අද වෙනකල් ආපු ඕනම ගේම් එකක්. එතකොට graphic designing වලට උනත් සුපිරිම කාඩ් තමයි මේවා. ඔන්න දැන් 1070 Ti කාඩ් එක ගන්න පුළුවන් ඔයාට MSK එකෙන්. ඉතින් ඊට පස්සේ තියෙන තවත් සුපිරිම කාඩ් එකක් 1080 කාඩ් එක. ඉතින් GTX 1080 ඔය GTX 10 සීරීස් එකේ අවසානයේට ආපු කාඩ් එක. මීට එහා කාඩ් එකක් තව තියෙනවා සාමාන්‍ය 11GB එකක් වෙනකල් එක තියෙනවා. මේක normal කාඩ් එක GTX 1080 කාඩ් එක. මේකත් 8GB සුපිරිම කාඩ් සෙට් එකෙන් එකක්. GTX සීරීස් එකේ සුපිරිම කාඩ් සෙට් එකෙන් එකක්. ඉතින් ඊළඟට ඔන්න GTX 1660 සුපර් කාඩ් එකේ ඔන්න යූස් වෙලා තියෙනවා MSI කාඩ් එක twin processor කාඩ් එක. මේක GeForce GTX 1660 Super 6GB කාඩ් එක. ගේම් මරන්න පුළුවන්. ඒ වගේම ස්ට්‍රීමින් වලට සුපිරිම භාණ්ඩයක් ඔන්න මිල අඩු වෙලා තියෙනවා. ඔයාලට දැන් ගන්න chance එක තියෙනවා. ඉතින් ඊළඟට RTX 2070 2070 8GB කාඩ් එක. ඉතින් 2060 තාම ස්ටොක්ස් ඇවිල්ලා නැහැ. ඉතින් මේ තියෙන MSI brand එකේ MSI Ventus GeForce RTX 2070 8GB කාඩ් එක. ඉතින් ඔන්න සුපිරි වඩු තමයි මේවා. ගේමින් වලට එහෙම කරනවා ගන්නවා නම් හොඳටම වැඩක් කරගන්න පුළුවන් සුපිරි කාඩ් එකක්. ඉතින් සමහර කට්ටිය කැමති AMD කාඩ් වලට. ඒ AMD කාඩු තුනක් වර්ග තුනකින් ඔන්න ස්ටොක් එකට ඇවිල්ලා දෙනවා. මේ පළවෙනි එක තමයි සාමාන්‍යයෙන් ලෝ බජට් යන එකක්. Radeon HD 5850 නැත්නම් Radeon HD 5850 කාඩ් එක. මේක සාමාන්‍යයෙන් GTX 560 650 මේ වගේ අතර performance කරන කාඩ් එකක්. ඔන්න Radeon වලට ආසයට ඔන්න තවත් සුපිරි භාණ්ඩයක්. ඉතින් මේ තියෙන්නේ Radeon වල ගොඩක් කට්ටිය හැම වෙලේම අහන කාඩ් එකේ තමයි 588GB එකයි 598GB එකයි. ඉතින් RX 580 මේ මගේ අතේ තියෙනවා Asus brand එකේ. මේක රුපියල් 60000 විතර ගිය කාඩ් එකක්. හරිද? පහුගිය අර ව්‍යාකූල තත්ත්වයක් තිබිච්ච කාලෙදී. ඉතින් දැන් ගොඩක් මිල බහැලා තිනවා. අන්න ඉතින් RX 588GB කාඩ් එක ඔයාලට ගන්න පුළුවන් Asus brand එකෙන්. ඒ වගේම Sapphire Nitro කාඩ් එක ගන්න පුළුවන්. Nitro කාඩ් එක ගන්න පුළුවන්. RX 598GB ඔන්න MSK ආයතනයෙන් ඔයාලට ඒකත් ගන්න පුළුවන්. ඊටාම අඩු මුදලකට ඔයාලට සීලොම් මිල ගණන් පහළ දැක්කේවි මම මේ කාඩ් එක පෙන්නනකොට. ඉතින් ඔන්න හොඳ quality card set එකක් තියෙනවා. ඉතින් gaming වලට, editing වලට, ඒ වගේම පොඩි programming වැඩ කරන කට්ටියට ඔන්න සුපිරිම card set එකක්
තියෙනවා. ඉතින් මේවා මිල ගණන් අරන් එක තමයි මේ වීඩියෝ එකේ ප්‍රධාන අරමුණ උනේ. ඉතින් අපි බලමු තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකකින් ඉස්සරහට සෙට් වෙමු.